සුබ දවසක්. ඉතින් අද මං ඔයාලට වාහනයක් නම් අරගෙන ඇවිල්ලා නෑ. අද විශේෂයෙන්ම ආවේ ඔයාලට ස්තුති කරලා යන්න. ඉතින් අපේ YouTube channel එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 50,000ක් සපිරලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම ඔයාලගේ ශක්තියෙන් ඔයාලගේ අපේ වීඩියෝස් බලලා ඉතින් අපේ සබ්ස්ක්‍රයිබර්ස් ලා වැඩි වෙලා ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් මේ ගෙනාවා වගේ අපි තව දුරටත් ඉස්සරහට අරන් යන්න කියලා ඉල්ලීමක් කරනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම subscribe කරන්න. අපි හොඳම තත්ත්වයේ වාහන ඔයාලට හැමදාමත් අරගෙන එනවා අපේ YouTube channel එකෙන්. ඉතින් කැලණිය පැතුම් මෝටර්ස් ආයතනයෙන් තමයි අපි මේ වගේ වැඩක් කරගෙන යන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි සියලු දෙනාටම අපේ subscribe කරපු සියලු දෙනාටම කරන්න ඉන්න හැමෝටම ඉතින් ගොඩක් ස්තුතියි අපේ වීඩියෝස් නරඹන. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි. මොකද ඔයාලා හින්දා තමයි අපි මේ වගේ channel එකක් කරගෙන අපි මේ වගේ ව්‍යාපාරයක් කරගෙන යන්නේ. ඉතින් අද මං ඔයාලට මේ වගේ වීඩියෝ එකක් අරන් ආවේ ඔයාලට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න. ඉතින් අපි ඉස්සරහට හොඳම වාහන අරගෙන එනවා. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ගොඩ ගොඩාක් ස්තුතියි අපිව subscribe කරලා මේ දුන්න සහයෝගයට. ඉතින් තව වීඩියෝ එකක් අරගෙන එනතුරු සුබ දවසක්.